මෙවර ආසියානු කුසලාන තරගාවලියේදී ශ්‍රී ලංකාව සහභාගී වන පළමු තරගය අද පැවැත්වෙනවා. බංගලාදේශ කණ්ඩායම සමගින් පැවැත්වීමට නියමිත මෙම තරගය අද මහනුවර පල්ලකැලේ ක්‍රීඩාංගණයේදී සවස 3ට පැවැත්වීමට නියමිතයි. මේ අතරතුර මෙම තරගයේ පිළිබඳ ශ්‍රී ලංකා නායක දසුන් සානක සහ බංගලාදේශ නායක සකිප් අල් හසන් මාධ්‍ය වෙත අදහස් දක්වා තිබෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායමත් අවස්ථා කිහිපයකදීම ආසියානු සුරතාවේ දිනාගෙන තියෙනවා. එහෙම බැලුව ශ්‍රී ලංකා කණ්ඩායමත් අපට අභියෝගයක්. අපට තරගයේ ජයග්‍රහණය කරන්න ඕමනයි. ඒ ශ්‍රී ලංකාවේදී ශ්‍රී ලංකාව පරාජය කිරීම ලේසි නෑ. පසුගිය ආසියානු කුසලාන 4-5 ගැන බලනකොට 20-20 තරගාවලින් සමග අපි තාමත්ම හොඳින් ක්‍රීඩා කළා. අපි අවසාන මහා තරග තුනක් ක්‍රීඩා කළා. ඉතින් අපි ඒ විදිහටම කරනවා. හැගින් බරව කියනවා නම් තරගය ක්‍රීඩා කරලම බලන්න ඕන අපි කොතනද ඉන්නේ කියලා. එහෙත් කණ්ඩායම ඉතාමත් හොඳයි. ඇතරම ශ්‍රී ලංකාව සමග ඉදිරිවාදීකමක් නැහැ. අපේ රටවල් දෙකේ ඉතාමත් හොඳ සුහදත්වයෙන් ක්‍රීඩා කරනවා. ප්‍රේක්ෂකයන් වගේම මාධ්‍යටත් ඒක හොඳයි. ගොඩක් අය හිතනවා මේ ආසියානු කුසලානයේ ලෝක කුසලානයට පෙර සූදානමක් කියලා. එහෙත් ආසියානු කුසලානය කියන්නේ ඉතා වැදගත් තරගාවලියක්. ආසියානු කුසලානය විශේෂයි. මේ සඳහා ඉතාමත්ම හොඳ ඉතිහාසයක් තියෙනවා. ඉතා වැදගත්. අපි මේ තරගාවලිය ඉතාමත්ම බැරෑරුම් ලෙස දකිනවා. අපි මේ තරගාවලිය හොඳින් කළොත් ලෝක කුසලානයට විශ්වාසය හැදෙයි. මේ අතර සිය කණ්ඩායම හොඳින් දක්ෂතා දක්වා ඇත්තේ පීඩණය වැඩි වූ අවස්ථාවලදී බව ශ්‍රී ලංකා සීමිත පන්දු ආර කණ්ඩායමේ නායක දසුන් සානක පවසනවා. මෙවර ආසියානු කුසලාන තරගාවලිය යටතේ අද බංගලාදේශයේ සමගින් පැවැත්වීමට නියමිත තරගය සම්බන්ධයෙන් දැනුවත් කිරීම සඳහා ඊයේ මහනුවරදී පැවැත් වූ මාධ්‍ය හමුවකදී අදහස් දක්වමින් ඔහු ඒ බව සඳහන් කළා. ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකයන් සිවුදෙනුකම ආබාධවලට ලක්වීම හේතුවෙන් ආසියානු කුසලාන තරගාවලිය අහිමි වුණා. දුස්මන්ත චමීර වනිදු හසරංග ලහිරු කුමාර සහ දිල්සන් මදුසංක යන ප්‍රධාන ක්‍රීඩකයන් නිලසින් ආබාධවලට ලක් වූ අතර ඒ අනුව ප්‍රබල පන්දු යෙවීමේ බල ඇණියක් නොමැතිවයි ශ්‍රී ලංකාව මෙම තරගාවලියට එක්වන්නේ. ක්‍රීඩකයන් ආබාධවලට ලක්වෙන එක නවත්තන්න අමාරුයි. ඒක අවාසනාවකට අපේ කණ්ඩායමට දිගින් දිගටම උණ දෙයක්. ඒක අවාසනාව යනුවෙන් දසුන් කියා සිටියා. ඇත්තටම පීඩනය වැඩි වුණාම අපේ කණ්ඩායම හොඳින් ක්‍රීඩා කරනවා. මං හිතන්නේ ඒකට සුදුසු ක්‍රීඩකයන් අපිත් එක්ක ඉන්නවා. විශේෂයෙන්ම පිටිකරණය ගත්තාම හොඳ අධ්‍යක්ෂීම් තියෙන ක්‍රීඩකයන් රැසක් අපිත් එක්ක ඉන්නවා. මං විශ්වාස කරනවා මෙවරත් පීඩනය ඔස්සේ හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි කියලා අපේ කණ්ඩායමට යනුවෙන් දසුන් සානක ප්‍රකාශ කළා. පැයෙන් පැය අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර බෙල් සලකුණ click කරන්න.